අයබෝවන් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ගෙදරදීම කොහොමද කෝපි කප්පයක් හදාගන්නේ කියලා. ඒකට අපිට ඕනි වෙනවා හොඳ දිදිච්ච කෝපි. මේ විදිහට ඔයාලත් හොඳට දිදිලා තියෙන කෝපි කඩා ගන්න ඕනි. ඊට පස්සේ හොඳට අවුවේ වේලා ගන්න ඕනේ. ඊළඟට වෙලපු කෝපි වල පොත්තු ටික යන්න මේ විදිහට වංගඩියකට දාලා හොඳින් කොටා ගන්නවා. ඊට පස්සේ මේ කොටාගත් කෝපි කුඩු ටික කුල්ලකට දාලා පොළල ඉතර පොත්තු ටිකත් අයින් කරගන්නවා. ඒ වගේම මේකේ තියෙන කළු වැට ටිකත් අපි අයින් කරගන්න ඕනේ. ඊළඟට සුද්ධ කරගත් කෝපියට හොඳින් කළු පහ වෙනකම් මෙන්න මේ විදිහට කබලේ වැද ගන්නවා. පැදපු කෝපි වලට එකතු කරගන්න අපි හාල්, සූදුරු, කොත්තමල්ලි වෙන වෙනම රන්මන් පැහැවෙ නැති කබලේ අපි බෙද ගන්නවා. මම මේකට එකතු කරන්න ක්‍රෝපි ගෑම් 100ක් විතර අරගත්තා. ඒකට එකතු කරන්න හාල් මේස හැඳි 3ක්, සූදුරු මේස හැන්දක්, කොත්තමල්ලි මේස හැඳි 5ක් පමණ ගත්තා. මේ ටික දාලම මේ විදිහට හොඳින් කවලම් කරගන්නවා. දැන් මම මේ ටික වංගිඩියකට දාලා උඩු වෙනකන් හොඳින් කොටා ගන්නවා. කොටලා ඉවර කරගත්තට පස්සේ පෙනේරයකට දාලා හොඳින් මෙන්න මේ වගේ හලා ගන්නවා. දැන් අපි මේ කෝපි කුඩු එක හදාගෙන තියෙන්නේ. දැන් මේ හදාගත්ත කෝපි කුඩු දාලා ඔයාලට කැමති විදිහකට රසවත් කරලා රස විඳින්න පුළුවන්.